right. හොඳට ඇහෙනවනේ ඔය දෙකම වෙනවනේ right. එහෙනම් සියලු දෙනාටම ආයුබෝවන් පුතේ මුලින්ම right. එතකොට ඕගොල්ලෝ සම්බන්ධ වෙලා ඉන්නේ මේ සැරේ ශිෂ්‍යත්වය ලියලා ඒකේ දැන් රිසල්ට්ත් ඇහිලා ඔය ඔක්කොම ටික තියෙනව නේද? ඇහිලා ඊට පස්සේ දැන් ඔන්න 6 වසරට යන ඔන්න මෙන්න තියෙනකොට තමයි ඕගොල්ලෝ මේ සම්බන්ධ වෙලා තියෙන්නේ. තව මාස දෙකක විතර කාලයක් තමයි අපිට 6 වසරට ගිහිල්ලා 6 වසරේ දේවල් ඉගෙන ගන්න තියෙන්නේ. එතකොට 6 වසරට යන්න කලින් පුතේ 6 වසර ගැන පොඩි අවබෝධයක් තියෙන්නේ මම මොනවද ඉගෙන ගන්න කියලා. 1 වසරේ ඉඳන් 5 වසර දක්වා පරිසරය ඉගෙන ගත්ත ඔයා අලුත් විෂයක් විදියට ඔයාට පුතේ එනවා 6 වසරේ ඉගෙන ගන්න විද්‍යාව කියලා. ඒ විද්‍යාව කියන්නේ පරිසරය නෙමෙයි. විද්‍යාවේ යම් කොටසක් තියෙනවා පරිසරය සම්බන්ධයෙන්. විද්‍යාව කියන්නේ ඊට වඩා හාත්පසින්ම වෙනස් සහ ඊට වඩා ගොඩක් දේවල් ඉගෙන ගන්න තියෙන විෂය පතයක් සහ ඔයා මේ ලෝකේ දකින සියලුම දේ අන්තර්ගත වෙන්නේ විද්‍යාව තුළ. ඔයා මේ වෙලාවේ සම්බන්ධ වෙලා ඉන්නේ දුරකථනයකින්. එතකොට ඒකේ තාක්ෂණයේ විද්‍යාව හා සම්බන්ධයි. ඔයා ආහාර ගත්තත් ඔයා කඩේකට ගිහිල්ලා නූලස් පැකට් එකක් හරි සම්පෝෂ හරි නැත්නම් මොනවා හරි බීම හරි මොනවා හරි ගත්තා ඒකේ තියෙන්නේ විද්‍යාවක්ම තමයි. ආහාර සම්බන්ධයෙන් තියෙන විද්‍යාවක්. හරි. එතකොට වෙන නිෂ්පාදනයක් ඕගොල්ලෝ ගෙනාවත් ඒකේ අන්තර්ගත වෙලා තියෙන්නේ තාක්ෂණය කියන්නේ විද්‍යාව තමයි අන්තර්ගත වෙලා තියෙන්නේ. හරිද? එතකොට ඒකට භෞතික විද්‍යාව හෝ රසායන විද්‍යාව හෝ ජීව විද්‍යාව කියන මේ විද්‍යා කොටස් අංශයන් සහ ගණිතයත් එක්ක මිශ්‍ර වෙලා සම්බන්ධ වෙලා තියෙනවා. එතකොට විද්‍යාව කියන විෂය පුතේ සෑහෙන්න පුළුල් පරාසයක තියෙන විශේෂ සංකීර්ණ කොටසක්. හරි. ඒක ඉතින් අපි සරලව බොහොම පොඩි මට්ටමක ඉඳන් ලොකු මට්ටමක් දක්වා වර්ධනය කරන්න ඕන කොටසක් වෙනවා. හරිද? එතකොට මෙතනදී පුතේ ඔයා හොඳටම මුල ඉඳන් හරියට පිළිවෙලට වැඩ ඉගෙන ගන්න ඕනේ. පළවෙනි කාරණාව තමයි අපි විද්‍යාව විතරක් නෙමෙයි ඕනෑම විෂයක් ඉගෙන ගන්නකොට පන්තියට අඛණ්ඩව හැමදේම සම්බන්ධ වෙන්න ඕනේ සහ ඒ දෙන ටියුට් එකක් හෝ නිබන්ධනයක් හෝ යම්කිසි නෝට් එකක් හා මොකක් හරි දෙයක් හිස්තැන් නැතුව අඩුපාඩු නැතුව ලියන්න ඕනේ. හරි. ඕක තමයි ප්‍රධානම කාරණා දෙක වෙන්නේ පුතේ. ඔයා ඉගෙන ගන්නකොට ඔයා ලොකු තැනකට යනකොට යන්න කැමති නම් සහ යන්න උවමනා නම් ඔයා අනිවාර්යයෙන්ම කරන්න ඕන කාරණාව තමයි පන්තියට අඛණ්ඩව සම්බන්ධ වෙන්න ඕනේ සහ ඔයා ලියා ගන්න දේ හරියට පැහැදිලිව ලියාගත්තද නැත්ද කියන එක තහවුරු කරගන්න ඕනේ. හදිස්සියෙන්වත් තියාගන්න බැරි වුණොත් මේ ඔන්ලයින් පන්තිවල තියෙන අතිවිශේෂ කාරණාව තමයි ඒකේ රෙකෝඩින් එකක් හම්බ වෙනවා. ඒක බලලා නැවත වාරයක් ඔයා ලියන්න පටන් ගන්න ඕනේ. ඒක තමයි ලැබෙන ප්‍රධානම කාරණාව සහ මේ ප්‍රධානතම වාසිය ඕගොල්ලන්ට වෙන්නේ. හරි. right. එතකොට ඒක හොඳට මතක තියාගන්න පුතේ සහ ඔයාට පහසු විදියට ඉන්න පුළුවන්. උතන ඉන්න ගමන් උදේට තේ එකක් බොනවා නම් ඒ තේ එක බොන්න. ඒ දේවල් කරන්න එක ගැට්ටුවක් නැහැ. හැබැයි 100% පාඩමත් එක්ක අවධානය යොමු කරලා අහගෙන ඉන්න ඕනේ. හරි. එතකොට මම ඔන්න මුල් ටික කිව්වා. දැන් අපේ මේ පදනම් පාඨමාලාවේ කියන්නේ 6 වසර සඳහා අත්වැලා මෙන්න මේ කියන කොටස තුල කොටස් තුනක් උගන්වනවා. ඒකේ පළවෙනි කොටස තමයි මේ කොටස 1 කියලා තියෙන. පදනම් පාඨමාලාව කොටස 1 අපේ ජෛව ලෝකය ගැන මේ පරිසරය ගැන ඉගෙන ගන්න කොටස තමයි මේ පළවෙනි කොටසේ තියෙන්නේ. දෙවෙනි කොටසේදී අපි අවට දෑ ගැන ඉගෙන ගන්නවා. අපි අවට තියෙන දේවල් මොනවාද? ඒවට ස්කන්ධයක් තියෙනවද නැද්ද? ඒවා අපි තව ලක්ෂණ වචන දෙකක් ඉගෙන ගන්නවා. පදාර්ථ ශක්ති ආන් එහෙම තියෙනවද? මොනවාද වචන තාම ඔයගොල්ලෝ දන්නේ නැති වෙයි. ඉතින්ට අපි යමු හිමීට. හරි. එතකොට ඒ කියන්නේ ඉගෙනගෙන අවසාන කොටසේදී කියන්නේ පදනම් පාඨමාලාව කොටස 3ේදී කොහොමද අපි පරීක්ෂණයක් කරන්නේ? පරීක්ෂණයක් කරලත් පෙන්නන පුතාලට හරි. ඒ දේවල් කරනවා. දැන් දෙවෙනි කොටසේදී උපකරණ හඳුනා ගැනීම, විද්‍යාගාර පරීක්ෂණයක් කරන්න අපිට අවශ්‍ය උපකරණ මොනවාද ඕනේ? ඒව කොහොමද කරන්නේ? මොන විදියටද කරන්නේ කියන එක උගන්වනවා. තුන්වෙනි කොටසේදී කොහොමද අපි මේව කරන්නේ? සහ පරීක්ෂණ කිහිපයක් පොතට අදාළ පරීක්ෂණ කිහිපයක් සර් කරලත් පෙන්නනවා. ඒ වගේම ඔයාලට වීඩියෝස් ලස්සන ඒව කරනකොට කොහොමද කරන්න ඕනේ විදිය පිළිවෙලට වීඩියෝ සීරීස් එකක් විදියට ඒවත් පෙන්නලා ඕගොල්ලන්ගේ අවබෝධය ලොකු මට්ටමකට අරන් යනවා. අරන් ගිහිල්ලා තමයි ඕගොල්ලන්ව මේ පාඨමාලාව අවසන් කරලා අවසානයේදී විභාගයක් තියෙනවා. දැන් අපි මේ පන්තිය පටන් ගත්තේ සැප්තැම්බර් මාසේ තමයි පටන් ගත්තේ. අපේ සාමාන්‍ය පන්ති වේලාව බදාදා හවස 5ට අපි පටන් ගත්තේ. බදාදා හවස 5 ඉඳන් 6:00 7 වෙනකන් අපි දැන් මාසයක් තිස්සේ උගන්වගෙන ආවා.
හැබැයි ඕගොල්ලෝ අද මේකටම සම්බන්ධිච්ච ළමයි ඕගොල්ලන්ට පුතේ ගැටලුවක් නැහැ. ඕගොල්ලන්ට මේ මාසෙ තුල ඒ ළමයිගේ ගානටම අරගෙන යනවා. සාමාන්‍යයෙන් මේ පාසල් නිවාඩුවෙන් පස්සේ සාමාන්‍ය පන්ති තියෙන වෙලාව තමයි බදාදා හවස 5. හරි. ඒක 6ට එයයි බොහෝ විට ඉස්කෝලේ 2 වෙනකන් තියෙන නිසා එතකොට හවස 6ට 6 ඉඳන් 7:00 වෙනකන් බදාදා දවස්වල පන්තිය පැවැත්වේ. දැන් නිවාඩු මාසෙ ඉඳන් ඕගොල්ලන්ට අර පහුගිය මාස ඔක්කොගෙම කරපු ඒවා ඕගොල්ලන්ට මේ මාසෙදි කරලා ඉවර කරනවා. හරි. ඒක තමයි සර්ට කියන්න ඕනේ මුලින්ම. රයිට්. එහෙනම් මගේ දරුවෝ ටික මේ ටියුට් එක print out එකක් ගත්තද? ගන්න පුළුවන් වුණානේ. හරි. දැන් මේක මුලින් ඉඳන්ම අපි කරන කොටස. ඒ නිසා හොඳට අහගෙන ඉන්න. මේ කොටස ඉවරේ අවසානයේදී ඔයාලට චූටි පේපර් එකකුත් දෙනවා. මේ ලියන්න. එතකොට සර් ඒක බලලත් දෙනවා. හරි. සහ ඔයගොල්ලන්ගේ යාළුවෝ ඉන්නවනම් පුතේ නිවාඩු මාසෙ ඉන්නවනම් ඒ කට්ටිය දැනුවත් කරන්න. සර්ටත් වැඩි වෙලාවක් තිබ්බේ නැහැ මේ පන්තිය ගැන දැනුවත් කිරීමක් කරන්න. හරි. ඒකත් එක ගැටලුවක් වුණා. මේ ගැටලුවක් නෑ අපි අද ආරම්භක දවසේ පටන් ගන්නවා. ඒ නිසා ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් අපේ සතියේදී එක්කගෙන එන්න මේ දැනුවත් කිරීමක් කරන්න. සම්පූර්ණයෙන් මේක නොමිලේ පැවැත්වෙන පාඨමාලාවක්. ඕගොල්ලන්ට මේ නිබන්ධනයේ විතරයි සර් එවල තිබි PDF එක අනේ PDF එක විතරයි ගන්න තියෙන්නේ. right. පෙල්ලන්නේකි පුතේ පළවෙනි පිටුවට හරි පළවෙනි පිටුවට පෙල්ලන්න. ඒකේ තියෙනවා ජෛව ලෝකය. ජෛව ලෝකය. මොකද්ද මේ ජෛව ලෝකය කියලා කියන්නේ? හරි. මොකද්ද ජෛව ලෝකය කියලා කියන්නේ? ජෛව ලෝකය. ජෛව ලෝකය. ජෛව ලෝකය කියන්නේ මොකද්ද? ලෝකය කියන එක නම් අපි දන්නවනේ. මේ ලෝකය. පෘථිවිය හරි ජෛව ලෝකය. ජෛව කියන්නේ ජීවි ලෝකය. ජෛව කියන්නේ ජීවි කියන අදහස. පණ තියෙන අදහස්. හරි. ඒකට ජෛව ලෝකය ගැන තමයි පණ තියෙන දේවල් මොනවාද, පණ නැති දේවල් මොනවාද කියලා අපි මේ කොටසෙදි ඉගෙන ගන්න. ඒකට ජෛව ලෝකය ගැන තමයි අපි ප්‍රධාන වශයෙන් මේක ඉගෙන ගන්න. ඒකට ජෛව ලෝකය කියන්නේ මොකක්ද කියලා අපි මුලින්ම දැනගන්න ඕනේ. හරි. ජෛව ලෝකය කියන්නේ මොකක්ද? ජෛව ලෝකය කියන්නේ මේ ජීවී ලෝකයකට. දැන් ජීවීන්ද ඉන්නේ මේ ලෝකේ? ඔව් ජීවීන් ඉන්නව නේද? ඒ අතරම කවුද ඉන්නේ? අජීවීන් ඉන්නවා. මොකක්ද සර් මේ ජීවීන් අජීවීන් කියන්නේ? අපි මෙහෙම කිව්වොත් පණ තියෙන දේවලුත් මේ ලෝකේ තියෙනවනේ. පණ නැති දේවලුත් මේ ලෝකේ තියෙනවා. ඒකට අපි පණ තියෙන දේවල් වලට නමක් කියනවා ජීවීන් කියලා. හරි තනි වචනයක්. පණ නැති දේවල් වලට අපි වචනයක් කියනවා අජීවීන් කියලා. මේ ජීවීන් උනත් ඒ කියන්නේ පණ තියෙන දේවල් උනත් අජීවීන් උනත් ඒ කියන්නේ පණ නැති දේවල් උනත් ජීවත් වෙන්නේ කොහෙද? මෙන්න මේ පරිසරයේ. පරිසරයේ. එහෙනම් පුතේ අපි මුලින්ම දැනගන්න ඕනේ පරිසරය කියන්නේ මොකක්ද කියලා. පරිසරය. පරිසරය කියන්නේ මොකක්ද කියලා දැනගන්න ඕනේ. හරි. පරිසරය කියන එක අපිට විවිධාකාරයෙන් කියන්න පුළුවන්. මිනිසා ඇතුළු අපගේ වටපිටාව කියන්න පුළුවන්. අප ඇතුළු අපගේ වටපිටාව අප කිව්වත් මිනිසා කිව්වත් කවුද? ඒගොල්ලොම සමානයි. ඉතින් අපි දෙවෙනි ඕන විදිහට කියන්න පුළුවන් පුතාලට මතක විදිහට ලියා ගන්න පුළුවන්, ලියන්න පුළුවන්. හරි සර් ලස්සන පහසු විදියක් කියා දෙන්න. මෙන්න මෙහෙම අපි දාගමු නේද? හරි. අප ඇතුළු ලස්සන ලියන්න. අප ඇතුළු අපගේ වටපිටා ලේසි වාක්‍යෙකින් අපගේ වටපිටාව අප ඇතුළු අපගේ වටපිටාව පරිසරය ලෙස හැඳින්වේ. පරිසරය ලෙස හැඳින්වේ. පරිසරය ලෙස හැඳින්වේ. තවත් කියන්න පුළුවන් මිනිසා ඇතුළු අපගේ වටපිටාව කියලා කියන්නත් පුළුවන්. ඉතින් අපයි සහ මිනිසා කියන්නේ දෙක එකයිනේ. හරි ඒ නිසා ගැටලුවක්. ලස්සන ලියන්න. අප ඇතුළු අපගේ වටපිටාව පරිසරය ලෙස හැඳින්වේ. ලස්සනට ලියන්න. පළවෙනි වාක්‍යය නේද? ටියුට් එකට තියෙන. ලියන්න. ලස්සනට ලියන්න පැටව ලස්සනට. මොළේ දැන් අල්ල ගන්න බැරි වෙච්ච ළමයිනුත් ඉන්නේ. ඒගොල්ලෝ හොදින නැවත වාරයක් ඕක දෙසරයක් තුන්සරයක් කියවලා පාඩම් කරන්න ඕන.
දැන් ඉතින් ඕගොල්ලන්ට ගෙදරට තමයි ඉන්නේ නේද? ගෙදරට වෙලා ඉන්නව නැද්ද? ඉස්කෝලේ පන්ති දාලත් නැහැනේ නේ? නෑ. දැන් අර අයියලා අක්කලාට නම් දාලා තියෙනවා ඉතින්. ඒ කියන්නේ සතියට ඒත් එක දවසක් වගේ තමයි එකක් දෙකක් වගේ තමයි තියෙන්නේ. ඒගොල්ලන්ට නම් දාලා තියෙනවා. ඉතින් පුතාලට නෑ මොකක්වත්. හරි ඒ නිසා මේ දැන් අපි මොකක්වත්ම නැති විදිහට මොකද වෙන්නේ? අපි මොට වෙලා යනවා. නේ? ඒ හින්දා කොහොම හරි අපි දේවල් කරන්න. තව ඉස්සරහට තව ඊළඟ මේ මාසේ දැන් මේ ආරම්භක සතිය නිවාඩුවත් එක්ක ආරම්භක සතිය ඔහොම ඉන්දියට ගැටලුවක් නෑ. ඊළඟ සතිවල සතියේ දවස් දෙකක් විතර පන්තිය තියෙනවා. හරි? ඊළඟ දවස්වල දාන්න. එතකොට ඕගොල්ලන්ට කම්මැලිකම නැහැ. හරි? එතකොට සතියෙම වැඩ කරත හැකිනේ. එහෙම ඉන්න එහෙම කරමු. නැත්තම් ඉතින් ආයි සතියක් විතර ඉඳලා ආයිමත් ඉගෙන ගද්දිත් නිකන් කම්මැලි වගේ වෙනවා. ඒ හින්දා. සර් ප්‍රශ්න දෙනවා ඊට පස්සේ කරන් එන්න. ප්‍රශ්න 20ක් විතර දෙනවා. ඉදි ගහන ප්‍රශ්න 20. අන්න එහෙම. ඊට පස්සේ ලියන්න එක ප්‍රශ්නයක්. අන්න එහෙම ප්‍රශ්න සර් දෙනවා. ඒව කරන් එන්න ඕනේ. ඊට පස්සේ කරන් එන ඒවා සාකච්ඡා කරමු. හරි? එහෙම කරමු. එතකොට අපි ඔළුව අපි හදාගන්න එපා. නැත්තම් කිසි දෙයක් කරන්න නැතුව ඔහේ හිටියොත් මොකද වෙන්නේ? නිකන් අර පිහියක් මොට වෙනවා වගේ තමයි. හරි? මොට වෙලා යයි. අපරාධ ඊට පස්සේ මෙච්චර කාලයක් නේද අනේ. පොඩි කාලේ ඉඳන් ගෙදර කකා බිබී ඉන්නේ නැතුව ඉස්කෝලේ ගිහලා එක වසරේ ඉඳන් නැද්ද අනේ. ගිහිල්ලා දෙක වසර තුන වසර හතර වසර පහ වසර ගිහිල්ලා අපරාධනේ එකපාරට මෙහෙම වෙන එක. එහෙම වෙන්න හොඳ නැහැ. ඒ නිසා තමයි සර් මෙහෙම ඕගලන්ට පන්තියක් දැම්මේ ඉතින්. හරි? මුලින්ම පන්තියක් තිබ්බා. මුලින්ම ඕගලන්ට පටන් ගත්තා මේ සැප්තැම්බර් මාසෙනේ පටන් ගත්තා මේ සමහර කට්ටියට ඒ පණිවිඩය ගිහිල්ලා තිබ්බේ නැහැ. ඉතින් ඒ නිසා මේ මාසේ පටන් ගත්තා. ඒ නිසා යාළුවන්ට කියන්න. හරි? රයිට්. ඊට පස්සේ තියෙන පුතේ මෙහෙම පරිසරයට අයත් දේවල් කිහිපයක් පහත දැක්කේ. පරිසරයට තමයි මේ හැම දෙයක්ම අහිති වෙන්නේ. මොකක්ද? මේ මාවත් අහිති වෙන්නේ කොහෙටද? පරිසරයට. පරිසරය. මේ අපි හදන මේ ඇඳුම් පැළඳුම් ඒවත් පරිසරය. මේ අපේ තියෙන යාන වාහන ඒවත් මේ පරිසරයට. හරි. ගස් කොළන් සතා සිව්පා මේවා මේ පරිසරය. වාතය පස ඒවත් පරිසරයට තමයි අහිති වෙන්නේ. පරිසරයට තමයි අහිති වෙන්නේ. හරි. පරිසරයත් දේවල් කිහිපයක් පහත දැක්වේ. අපිට උදාහරණ කිහිපයක් දීලා තියෙනවා. මිනිසා, සතුන්, ශාක. හරි. තව අපි ලියමු පුතේ. හරි. පරිසරයට අයත් දේවල්. හරිද? ඊළඟට පරිසරයට අයත් දේවල්. හරි. අපිට ප්‍රධාන දේවල් තියෙන මිනිසා සතුන් ශාක. අපි ලියමු වාතය. වාතය කියන්නේ මොනවද? මේ සුලග කියන්නේ. වාතය තමයි එහාට මෙහාට ගමන් කරන්නේ. එතකොට එහාට මේ වාතය එහාට මෙහාට යනකොට එක තැනක ඉඳන් තවත් තැනකට යනකොට අපි කියන සුළඟ කියලා. වාතය තමයි යහට යන්නේ. ජලය පස්සේ පස ඊට පස්සේ අපි ගමු ගොඩනැගිලි කියන්නේ නිවාස ගොඩනැගිලි ඊට පස්සේ පුතාලගේ තියෙන අපි දේවල් කීපයක් නේ පොත ඊට පස්සේ පෑන ඊට පස්සේ පුතාලා දැන් පන්තිට සම්බන්ධයෙන් පාවිච්චි කරන මොකද දුරකථනය හරි පරිගණකය හරි ලියන්න පුළුවන් ලස්සන ලියාගන්න ඒ ටික දැන් මෙතන කිව්වහම සතුන් කිව්වහම ඕනම සතෙක් පූස බල්ලා හරි පූස බල්ලා මයිනා ගිරවා කපුටා ඒ කට්ටියට ශාක කිව්වහම ඕනම ශාකයක් ඒක පන්තුරු ශාකද එහෙම නෙමෙයි ඕන එකක් කුප්පමේනියා වුණත් කමන්නේ ලොකු ගස් උන මොනවාද ටර්පන්ටයින් හරි පොස් හරි මේ මොනවාද හොර හරි පළු වීර බුරුත නැදුන් ඒව වුණත් කමන්නේ හරි ඕනෑම ශාකයක් ශාක ගත්තොත් ඕනෑම ශාකයක් ඒ පරිසරයට අයත් කොටසක් ඕනෑම සත්ත්වෙ හරි පරිසරයට අයත් දේවල් ඔයාවට තියෙන ඕනෑම දෙයක් කියන්නේ මොකද පරිසරය කියන්නේ අප ඇතුළු අප කියන්නේ අප තමා ඇතුළු අපගේ වටපිට මගේ වටපිටාවේ තියෙන ඕනම දෙයක් හරි පෑන් එකද ගෙදර බීත්තිද පැන්සල්ද පෑන්ද තීන්තද ඕන එක අප ඇතුළු අපගේ වටපිට අන්න වටපිටාවේ තියෙන ඕනම දෙයක් මොකටද අයිති වෙන්නේ පරිසරයට අයිති වෙනවා පරිසරයට අයිති වෙනවා හරි ලියාගත්තද right ඊට පස්සේ සුදු පුතාලා තියෙනවා මෙන්න මේ වගේ වැදගත් කොටසක් මොකක්ද
මේ පරිසරය ගත්තහම හරිද? පරිසරය ගත්තහම පරිසරයේ ඉන්නවා පුතේ පරිසරය තියෙනවනේ අපේ. අපේ සරවුන්ඩින් එක තියෙනවනේ. හරිද? එතකොට මේ පරිසරය කොටස් දෙකකට බෙදෙනවා. හරිද? ඒ ජීවීන් කියලා කොටසක් ඉන්නවා. පරිසරය තුළ ජීවීන් කියලා කණ්ඩායමක් ඉන්නවා. පරිසරය තුළ අජීවීන් කියලා කට්ටියක් ඉන්නවා. පරිසරය තුළ ඉන්නවා ජීවීන්. ඒ වගේම පරිසරය තුළ ඉන්නවා අජීවීන්. අපි මේ පාඩමේදී ඉගෙන ගන්නේ මෙන්න මේ කට්ටිය ගැන තමයි වැඩිපුර. අජීවීන් ගැන අජීවී දේවල් ගැන තමයි අපි ඊළඟ පාඩමේ ඊළඟ කොටසේදී ඉගෙන ගන්නේ. වැඩිපුර අපි ඉගෙන ගන්න මේ පාඩමේදී මේ පාඩම ජෛව ලෝකයනේ ජීවී දේවල්නේ. එතකොට ඒව ඉගෙන ගන්න මෙන්න මේ කොටසේදී. කවුද මේ ජීවීන් කියන්නේ? ජීවීන් කියන්නේ කාටද සුදු පුතාලා? ජීවීන් කියන්නේ මොනවාද පුතේ? පන ඇති දෑ. පන ඇති දෑ වලට අපි කියනවා ජීවීන් කියලා. හරි. පන ඇති දෑ. නැත්තම් අපි කියනවා සප්‍රාණික. වචන ටිකක් ලොකුයි නේද? ප්‍රාණයක් තියෙන. ප්‍රාණය කියන්නේ පනනේ. ඒක සප්‍රාණික. සප්‍රාණික දෑ. හරි. පන ඇති දෑ නැත්තම් සප්‍රාණික දෑ අපි මොකද්ද කියන්නේ? ජීවීන් කියලා හඳුන්වනවා. ජීවීන් ලෙස හැඳින්වේ. ජීවීන් ලෙස හැඳින්වේ. ජීවීන් ලෙස හැඳින්වේ. දැන් එතකොට කවුද මේ කට්ටිය අජීවීන් කියන්නේ කවුද එතකොට? ජීවීන් කියන්නේ පන තියෙන දේවල් නම් අජීවීන් කියන්නේ පන නැති දෑ නේද? ඇති නෙමෙයි. පන නැති දෑ ඒ කියන්නේ අප්‍රාණික ප්‍රාණයක් නැති දේවල්. අප්‍රාණික දෑ. පන නැති දෑ නැත්නම් අප්‍රාණික දෑ මොකද පුතේ? ජීවීන් ලෙස හැඳින්වේ. ජීවීන් ලෙස හැඳින්වේ. හරි. ජීවීන් ලෙස හැඳින්වේ. right. අපි ගත්තොත් මේ ජීවීන් කියලා අපි පස්සේ ලියන්න වෙලාව දෙන්න හොඳ. දෙන්න හොඳට අහන් ඉන්න. ලියන්න දෙන්න වෙලාව. හරි. ඔබින්නේ අම්මෝ. ඊට පස්සේ තියෙනවා දැන් අපි ඉගෙන ගත්ත පරිසරයේ ජීවිනුත් ඉන්නවා අජීවිනුත් ඉන්නවා. අපි මේ පාඩමේදී ඉගෙන ගන්න මේ කට්ටිය ගැන. කවුද? ජීවීන් ගැන. ඒ ජීවීන් කියන්නේ කවුද? පන ඇති දෑ. නැත්තම් අපි කියනවා සප්‍රාණික දෑ. මොනවාද කියන්නේ? ජීවීන් ලෙස හැඳින්වේ. අජීවීන් කියන්නේ පන නැති දෑ. පන නෑ. ඒ වගේ මේ කට්ටියට කියනවා අප්‍රාණික කියලා. අප්‍රාණික දෑ වලට අපි කියනවා මොනවාද? අජීවීන් කියලා කියනවා. එතකොට කවුද අනේ මේ ජීවීන් කියන්නේ? මේ පරිසරයේ ඉන්න ජීවීන් කියන්නේ කවුද? ජීවීන්. අපිනේ. මේ මම ජීවියෙක්. අහන් ඉන්න ඔයත් ජීවියෙක්. තව අපේ ඉන්න අම්මලා තාත්තලා ඒ කටි ජීවි. ඊට පස්සේ සත්තු පූසෝ බල්ලෝ මයිනෝ කපුටෝ නේද? ඒකොල්ලෝ ජීවි. ඊට පස්සේ ශාක ජීවි. අපි විද්‍යාවේදී ගන්නවා අඹ ශාක ගත්තත් කොස ඕනෑම ශාකයක්. ශාකත් ජීවීන් කියලා ගන්න. ඉතින් ඒගොල්ලන්ට ඇවිදින්න බෑ කතා කරන්න බෑ. ඉතින් ඇවිදිනවා සහ කතා කරනවා කියන එකම නෙමෙයිනේ ජීවීන් කියන්නේ. අපි ඉස්සරහට ඉගෙන ගන්න ජීවීන් කියලා කියන්න පුළුවන්. ඒගොල්ලන්ට පුතේ වර්ධනය වෙනවා නම් එයා ජීවියෙක්. වර්ධනය වෙන්නේ කියන්නේ ප්‍රමාණයෙන් විශාල. අපි හිටියේ චූටි අම්මා වඩෙන් ආවේ චූටි ළමෙක් විදියට. දැන් අපි ලොකු වෙලානේ කියන්නේ වර්ධනය වෙන්නේ. ඒ වගේම තමයි ශාකය. බීජයකින් තමයි පැලවෙන්නේ. ඇහිලා ලොකු ශාකයක් බවට පත් වෙනවා. එහෙනම් වර්ධනය වෙනවා නම් යම් කිසි දෙයක් අපි කට්ටියට කියනවා ජීවීන් කියලා. ඊට පස්සේ ඒගොල්ලෝ ආහාර ගන්නවනම් හරි ආහාර ගන්න ඕන. ආහාර තමන්ට සපයා ගන්න පුළුවන්. ඒගොල්ලෝ ජීවි. ඒකට ශාක ආහාර ලබා ගන්න ඕන. ඔව්. ශාක මුල් වලින් ජලය ලබා ගන්නවා. සූර්යාලෝකයේ තියෙනකොට ඒගොල්ලෝ මොකද්ද? ආහාර නිපදවා ගන්නවා. අපි ඒකට වචනයක් කියන ඉස්සරහට ඉගෙන ගන්නවා. ප්‍රභා සංශ්ලේෂණය කියලා. ශිෂ්‍යත කාලෙත් අහන්න නැතිනේ. එතකොට ඒගොල්ලෝ මොකද වෙන්නේ? ආහාරත් ප්‍රජනනය කරනවද කියලා. ඒ කියන්නේ තව ජීවීන් බිහි කරනවද? ඔව් පැටව. සත්තු පැටව බිහි කරනවනේ. මිනිස්සුත් එහෙමයි.
ඒ වගේම ශාක බීජ නිපදවනවානේ. එතකොට ඒගොල්ලෝ ඒ වැඩේ. ඊට හුස්ම ගන්නවද නැද්ද කියනවා. සසනේ. අපි නම් හුස්ම ගන්නවා. සත්තු හුස්ම ගන්නවා. දැන් ඔය බල්ලත් හුස්ම ගන්නනේ. අර ගිහිල්ලා ආවට පස්සේ දුවලා ආවට පස්සේ හතියරි හුස්ම ගන්න හුස්ම. ශාක ගන්න හැබැයි පේන්නේ නැහැ. ශාක ගන්නවා ඒක ගන්න එක පේන්නේ නැහැ. හරි? ඊට පස්සේ අපි ගත්තොත් චලනය. දැන් අපි ශාකයක් තිබ්බොත් ගේ ඇතුලේ ජනේලයක් ගාව සූර්යාලෝකයේ දෙසට මොකද වෙන්නේ? ශාකේ හැරිලා ගමන් කරනවානේ. ඊට පස්සේ හවසට ඔය කතුරු මුරුංග වගේ ශාක පත්‍ර මොකද වෙන්නේ? ඇකිලෙනවා. ඇකිලෙනවා. නිදිකුඹ මේ පත්‍රයට ගිහින් මෙහෙම තට්ටුවක් දැම්මම මොකද වෙන්නේ? ඒත් ඇකිලෙනවා. ඉතින් එයා ලක්ෂණයක් වෙනවා. ජීවි ලක්ෂණ. දැන් ඔයා ගිහිල්ලා පෑනට තට්ටුවක් දාන්නකො ඔයාගේ. පෑන ඇකිලෙනවා. හවසට නිදා ගන්නවා. එහෙම මොකක්වත් නැහැ. එහෙනම් ඒ මොනවාද? ඒවා ජීවි. ඒවා ජීවිනේ. ඒවා ජීවි. හැබැයි ශාක කියන එක්කෙනා ජීවි. දැන් ඔයාගේ පෑන වර්ධනය වෙනවද? ගත්තට වඩා දැන් ලොකු වෙලාද? එහෙම නැහැනේ. එතකොට මොකක්වත් වෙලා නැහැ. දැන් ඔයා පොඩි කාලේ නිදාගත්ත ඇඳ පොඩි කාලේ කාපු පිගාන ඒව ලොකු වෙලාද? එහෙම ලොකු වෙලා නැහැ. හරි මහත් වෙලාද පොඩ්ඩක්? එහෙමත් නැහැනේ. එහෙනම් ඒව මොකද වෙන්නේ? ඒවා අජීවි. අජීවී දේවල් වර්ධනය වෙන්නේ නැහැ නේද පුතේ? ඒගොල්ලන් චලනය වෙන්නේ නැහැ. මොකක්වත් වෙන්නේ නැහැ. එහෙනම් ජීවීන් විදියට අපිට ගන්න පුළුවන් පුතේ මෙන්න මේ කට්ටිය. හරි. අපිට ජීවීන් විදියට ජීවීන්ලා අපි තුන්දෙනෙක් ගැන කතා කරනවා. කවුද? ශාක කියන්නේ ජීවිය. හරිද? ශාක ප්ලාන්ට්. ඊට පස්සේ සතුන් කියන්නේ ජීවි. තව කෙනෙක් ඉන්නවා. ඇහැට පේන්නේ නැති කට්ටියකුත් ඉන්නවා මේ ලෝ. අපේ ලෙඩ හදන්නේ හුඟක් වෙලාවට. කවුද? ශුද්‍ර ජීවි. මෙන්න මේ කට්ටිය තමයි කවුද? අපි කියන්නේ ජීවීන් කියලා. ඒ ශාක ගත්තොත් අපිට ශාක වලට උදාහරණ මොනවාද? අඹ, පොස්, දෙල්, පොල් මේ වැහිල්ල ශාක. සතු පූසා, බල්ලා, මයිනා. හරි. තාපව සිංහයා. මේ කට්ටිය කවුද? සතුන්. තව ගොඩාරියක් ඉන්නවනේ. ශුද්ධ ජීවීන් ගත්තොත් අපි දෙන්නේ තුනෙන් ලියමු. බැක්ටීරියා. අපිට අර කොරෝනා හැදුවේ කවුද? වෛරස්. අපේ ඇඳුම් කළුකුස් කන්නේ කවුද? දිලීර. ඒ කට්ටිය තමයි අපේ ඇඳුම් වල මොකද වෙන්නේ? කළුකුස් හදන්නේ දිලීර. right. දැන් අපි ලියන වෙලාව බලමු. දැන් අපි උදාහරණයක් ලියුවා. ඊට පස්සේ මෙහෙම තියෙනවා ඩොට් එකක් දාලා පරිසරයේ ජීවී දෑ කියන්නේ පණ ඇති දෑ මෙන්ම අජීවී දෑ පණ නැති දෑ අන්තර්ගත වේ. එනම් පරිසරය ජීවීන් හා අජීවීන් ලෙස කොටස් දෙකකට බෙදිය හැක. පළවෙනි කොටස තමයි මොකද්ද? ජීවීන්. හරි ලස්සන ලියමු මෙන්න මේ. ලස්සන ලිය. ජීවීන් කියන්නේ මොකක්ද කියලා. හරි. මෙන්න මේ ටික ලිය. පණ ඇති සර් යටින් ඉරක් අදින්න. පණ ඇති දෑ නැත්නම් සප්‍රාණික දෑ ජීවීන් ලෙස හැඳින්වේ. මෙතන එකක් ලිව්වා නම් ඒක විභාගයට ඇහුවොත් පණ ඇති දෑ ජීවීන් ලෙස හැඳින්වේ. නැත්නම් මේ වචනේ මතකයි නම් සප්‍රාණික දෑ ජීවීන් ලෙස හැඳින්වේ. මේ දෙක එකයි ලියන්න ඕනේ. හරි. ලියන්නේ යටින් ඉරක් ඇඳුම් කොටස පණ ඇති දෑ නැත්නම් ඇල ඉරක් සප්‍රාණික දෑ ජීවීන් ලෙස හැඳින්වේ කිය. රණුග පුතා ගත්තද print out එකක් ගන්න පුළුවන් වුණාද? ලිව්වද ඉතින්? කො අනිත් ළමයිනුත් මේ වීඩියෝ ඔන් කරන්න බලන්න. පහන්දි, සයුරි, මිහේලි, පාවින්දු, කෝසල, දොලංජලි, ජෙලි නේද? දුලංජලි නේද? අපි ජෙලි ජෙලි. දුලංජලි. හරි. ලිවර්. දුලංජලිත් ලිවර්. ලිවර්. ඊට පස්සේ තියෙනවා මෙන්න මෙහෙම ශාක සතුන් සහ ත්‍රිවි කියලා
කොටස් තුනක් තියෙන. ඒ වලට ඉස්සරහින් මේ ටික ලියා ගන්න තියෙනවා. අඹ කොස් දෙල් පොල් අනිත් එක ඔයා කැමති හේකුත් ලියන්න ඉඩ තියෙනවනේ. අඹ කොස් දෙල් පොල් ඊට පස්සේ peer අන්නාසි ඒ වගේ තමනුත් කැමති දෙකක් ලියන්න ශාකයක්. දැන් සතුන් වලට පූස බල්ලා මයින සිංහ තව ඉන්නනේ මුවා කොටිය සීබ්‍ර ව්‍යාග්‍රය හයිනා ඕන එකක්. ඊපස්සේ සුදු ජීවීන් මේ තුන් දෙනා විතරක් කියන්නේ. බැක්ටීරියා වෛරස් දිලීර තව තියෙනවා. සර් ඒව පස්සේ ඉස්සරහට උගන්වන්න. හරි. ලියන්න බලන්න ওই ටික ලස්සන. හොඳට ලියපු කට්ටිය නැවත බලන්නත් ඕනේ. මොකද සර් පස්සේ ප්‍රශ්න අහනවනේ. ඒ හින්දා. right ලස්සන ලියන්න. හරිද? ලස්සනටම ලියන්න ඕනේ.
right. හරි. ලියලා ඉවරද? ඉවරයි. good. දැන් ඊට පස්සේ තියෙනවා අපිට තව දේවල් ටිකක් ඉගෙන ගන්න. හරි. එහෙනම් එතකොට මේ පිටුවේ පල්ලෙහා කොල්ලන්ට විවිධ ආකාරයේ ශාක තියෙනවා නේද? නෙළුම් ශාකයේ පොල් ගස් ඒ වගේම ශුද්ධ ජීවීන් ඒ කට්ටිය ඉන්නවා. ඒ කට්ටිය බලන්න. හරි. ඊට පස්සේ පිටුව බලන්න පුතේ. හරි. දෙවෙනි පිටුව බලන්න. මොනවද තියෙන්නේ අපේ දෙවෙනි පිටුව ඉගෙන ගන්නද? ආ දෙවෙනි පිටුවේ තියෙනවා මෙන්න මේ දේවල් ටික කරන්න. අජීවීන් ගැන. හරි. අජීවීන්. එතකොට අජීවීන් කියන්නේ කවුද? දැන් ජීවීන් කවුද කියලා අපි ඉගෙන ගත්තනේ. දැන් ඉගෙන ගන්න යන්නේ කවුද අජීවීන් කියන්නේ කියලා. දැන් අජීවීන් කියන්නේ කවුද කියලා සර්ට කියා දෙන්න බල. කවුද අජීවීන් කියන්නේ? බෝඩ් එකේ බලලා කියතේ. කවුද අජීවීන් කියන්නේ? පණ තියෙන දේවල්ද පණ නැති දේවල්ද? පණ නැති දේවල්. පණ නැති දේවල් වලට අපි කියනවා අජීවීන් කියලා. පණ නැති දේවල් වලට අපි කියනවා අජීවීන් කියලා. එකම දේ වුණත් පුතේ කීප සැරයක් කියවන්න ඕනේ. කට ප්‍රැක්ටිස් කර ගන්න ඕනේ. මොකද ඕගොල්ලෝ තාම පහ වසරේනේ. හරිද? 6 වසරේ අපි ඉගෙන ගත්තද නැද්ද පටන්? හරි. එතකොට එක දේ අපි නිතර නිතර කියවන්න. එකම දේ නිතර නිතර කියවන්න. එතකොට මොකද වෙන්නේ? අපේ කට ප්‍රැක්ටිස් වෙනවා. කටට එනවා මේ මෙහෙම අජීවීන් ජීවීන් අජීවීන් ජීවීන් අන්න එහෙම කියලා එකක් එනවා. ඊට පස්සේ ඔළුව කල්පනා කරනවා දැන් මේ මොකද්ද මෙයා මේ කරන්නේ? දැන් ඉස්සර ඒව ඉගෙන ගත්තේ නේ. දැන් මොකද්ද මෙයා ගන්නේ? එතකොට එයා තේරුම් ගන්නවා මෙයාට දැන් ඊට වඩා ඉගෙන ගන්න ඕනේ. දැන් මෙයා වෙනස් දේවල් කරනවා. එහෙනම් මමත් මෙයාට උදව් කරන්න ඕනේ. මේ ළමයා මහන්සියලා වැඩ කරනවා, පන්ති යනවා. එතකොට මෙයා ඒ වගේ පන්ති ගියා වගේ නෙමෙයි. මෙයා නිතර ප්‍රැක්ටිස් කරනවා. හවසට පොතක් බලනවා. එතකොට ඔළුවත් කල්පනා කරනවා, මොලෙත් කල්පනා කරනවා. මෙයා දැන් මහන්සියලානේ වැඩ කරන්නේ ඔළුවට දේවල් යවනවනේ. එතකොට මමත් මොකද කරන්න ඕනේ? දේවල් මෙයාට උදව් කරන්න ඕනේ. අපේ මොලේ එහෙම උදව් කරනවා. උදව් කරන්නේ නැති අවස්ථාත් තියෙනවා. දැන් ඔයා සමහරලාට පොතක් ගත්තාම ඔයාට කම්මැලි නා, නිදිමතයි නා, පාඩම් කරන්න එපා වෙනවා. ඉතින් මොලේ කැමති නෑ මොකටද? ඔයා ඉගෙන ගන්නවට, ඔයා වැඩ කරනවට. එයා කම්මැලි. එයාත් කම්මැලි නිසා අනින්න. ඉතින් චුට්ට නිදාගමු කියලා සිතුවිල්ලක් එනවා. එහෙනම් නිදාගමු කියලා. ඊට පස්සේ කාටුන් බලමුද කියලා සිතුවිල්ලක් එනවා. ඒතකොට වැඩක් කරන්න වෙනවද? වැඩක් කරන්න වෙන්නේ නැහැ. හරිද? එතකොට අපි මොකද කරන්න ඕනේ? අපි අපේ ඔළුවට දෙන්න ඕනේ, මොලේට දෙන්න ඕනේ මම වැඩ කරන කෙනෙක්, මට වැඩ කරන්න කාලය සලසලා දෙන්න කියලා. එතකොට කාලය සලසලා දෙන්න මොලේකට ඇහිලා අතපය හරි මොක හරි වාඩි ගන්න හරි මොකක්වත් බෑනේ. අපි තමයි කරන්න ඕනේ. අපි ගිහිලා මේසයක් මත වාඩි වෙලා කිසි දෙයක් හිතන්නේ නැතුව ලස්සනට පිළිවෙලට වැඩේ කරමු. ඒක හැම දවසකම එක වෙලාවක් තෝරගන්න ඕනේ. අන්න ඒක තමයි ඊළඟ විශේෂ කාරණා. හැම දවසකම එකම වෙලාවක් තෝරගන්න. සමහර දවස්වලට පන්තියේ හින්දා බැරි වුණොත් ඒ දවසේ ගැටලුවක් නැහැ. ඊට පස්සේ අනිත් දවසේ ඒ වෙලාවට කරන්න ඕනේ. එතකොට දැන් ඔයා උදේට නැගිටිනකොට උදේට ඔටෝ නැගිටිනවනේ. නේ? ඇහැරෙන්න ගන්න ඕනේ. නිදාගද්දි වාට අපි හිතමු නිදාගන්නේ 9ට විතර කියලා. ඔය 9ට වෙදි නිදිමතක් එනවනේ. ඔහේ දැන් නම් මම සුත්තා නිදිමත කිය නිකන් එනවනේ ඇස් දෙක පියවිලා වගේ. අන්න දැක්කද? පුරුද්දක් වශයෙන් කරන දේවල් හැමදෑම ඔටෝ වෙනවා. ඒවා නිදා ගන්නකොට වාට නිදානේ මට දැන් නිදිමතයි මං ගේ නිදා ගන්න කියලා නෙමෙයි. සමහරලාට ඇඳට ගියත් නිදිමත හැදෙන්නේ නැහැ. 5ට 6ට ගියත්. හවස 5ට 6ට ගියත් නිදිමත හැදෙන්නේ නැහැ. හැබැයි ඔයා නිදා ගන්න වෙලාවට ගියොත් නිදිමත හැදෙනවා. ඔයා අහරින වෙලාවට අකමැත්තෙන් වුණත් ඇහැරෙනවනේ. අකමැති උදේට හරිනේ ඇහැරෙනවනේ. දැක්කද? ඒ වගේම තමයි ඔයා පාඩම් කරන්නත් යම්සි වෙලාවක් දවසේ තියාගන්න. මම මේ වෙලාවේ පාඩම් කරනවා. ඒක පුළුවන් තරම් සමහර දවසට බැරි වෙයි ගමන් යන්න වෙයි නේද? ඊට පස්සේ උත්සවයක් තියෙයි. සමහර පන්තියේ ඉතින් එහෙම සමහරලාට බැරි වෙනවා. බැරි වෙනවා කියලා සති දවස් 5න් බැරි වෙන්නේ නැහැ. එහෙම බැරි වෙන වෙලාවක් දාගන්න එපා පාඩම් කරන්න. ඉස්කෝලේ ඇරෙන්නේ කාමාට ඔයා දෙකේ ඉඳන් 3 වෙනකන් දාගන්න පාඩම් කරන්න. එහෙම කරන්න බෑනේ. හරි එතකොට හවස් වරු ගෙදර ඇහිල්ලා පොඩ්ඩක් ඉස්කෝලේ ඇරලා ඇහිල්ලා ඉස්කෝලේ දැන් ලබන මාසෙදා මේ ලබන අවුරුද්දේ ඉස්කෝලේ ඇරලා එනවා. දැන් ඒක දැන් ඉඳන් ප්‍රැක්ටිස් කරන්න. නැත්තම් උදේ මතක තියාගන්න මම උදේ 5ට හරිනවා. 5 ඉඳන් 6 වෙනකම් මම වැඩක් කරලා 6ට ලැහැස්ති වෙලා තමයි ඉස්කෝලේ යන්නේ. ඇති 6ට මෙයා ලැහැස්ති වෙන්නේ නැහැ. දුර යනවා නම් ලැහැස්ති වෙන්න ඕනේ. හරි. අන්න එහෙම Tamanට ඉලක්කයක් තියන්න. නැත්තම් හොඳම වෙලාව තමයි හවස. හවස 6න් පස්සේ. හවස 6න් පස්සේ හෝ 7න් පස්සේ පැය එකමාරක් මුලින්ම වැඩ කරන්න. පැය එකමාරක් වැඩ කරන්න. ඊට පස්සේ ඒක පැය දෙක කරගන්න. අන්න එහෙම. එහෙම වැඩි කර පැය 10ක් විතර වැඩ කරන්නේ නැහැ මිනිස්සෙක් නහ. උඩින්ම පැය 3කට විතර දවසට වැඩ කරා. ඒක එක දිගට බැරි නම් පැයෙන් පැයක් වැඩ කරනවා. චුට්ටක් විනාඩි 10ක් විතර ඔහෙ ටිකක් නිකන් ඉන්න. ඊට තව
පැයක් විතර වැඩ කරනවා. අන්න එහෙම. දැන් මේ කාලෙදී ඔයාගේ ඔළුව ඔයාට හදා ගන්න ඕන නම් 6 වසරේදී ඔයා දක්ෂයෙක් වෙන්න ඕන. ශිෂ්‍යත්වය ගැන කිසිම අදාළතාවයක් නැහැ 6 වසරේදී. ඒකට ඔයාට දක්ෂයෙක් වෙන්න ඕන නම් තමන් තමයි මහන්සි වෙන්නේ. හරි. මේ කාලේදී ඕන තරම් වෙලාව තියෙනවා. එතකොට පුතාලා උදේ වරුවේ නිකන් ඉන්න එපා. ඔයා කාටුන් එකක් බලනවා නම් බලන්න. ප්‍රශ්නයක් නැහැ. හරිද? කාටුන් එකක් බලනවා කියලා පැය 3ක් 4ක් බලනවද? එතකොට ඉතින් ජීවත් වෙලා තියෙන්නේ කාටුන් බලන්නනේ. ජීවත් වුණේ කාටුන් බලන්න. දැන් සර්ගේ කාලෙත් කාටුන් තිබ්බා. දැනුත් කාටුන් තියෙනවනේ. දැනුත් තියෙනවා. දැන් මම සීයා තාත්තා කෙනෙකුත් එහෙත් තියෙනවා. ඒක කාටුන් ඉතින් ඕන කාලෙක බලන්න පුළුවන්. හරි ඒක තියෙනවා. මට මගේ පොඩි කාලේ කාටුන් දැන් ඉන්ටර්නෙට් එකෙන් YouTube එකෙන් බලන්න පුළුවන්. හරිද? ඉතින් මම ඒ කාලේ බල විතර කාටුන් බල හිටියනම් මම අද ඕගලන්ට උගන්වන්න එනවද? එන්න විදියක් නෑනේ. එහෙනම් තාම කාටුන් බලනවා. හරි? තේරුණාද? ඒ හින්දා මතක තියාගන්න ඕන දේ තමයි කාටුන් එකක් බලන්න. පැයක් විතර බලන්න. හරි ඊට පස්සේ ඒක ඉවරයි. හරිද? ඊට පස්සේ වෙලාවක් දාගෙන මම පැයක් විතර වැඩ කරනවා. මම පොතක් හරි කියවනවා. අඩු ගානේ දැන් වැඩක් නැත්තම් වෙන කරන්න විද්‍යාපන්ති වැඩක් ඉවරයි නම් පොතක් හරි කියවන්න. හරි? ඔය පොතක් අරගෙන කියවන්න. හරිද? අන් එහෙමයි. එතකොට අපේ මොලේ සූදානම් වෙලා ඉන්න මෙයා දැන් වැඩ කරනවා. මෙයා ඒකට මොලේ මොකද වෙන්නේ? මොලේ වර්ධනය වෙන්න ගන්නවා. මතක ශක්තිය වැඩි වෙන්න ගන්නවා. ඔයා නිකන් කාටුන් විතරක් බල හිටියොත් hina වෙනවනේ හුඟක් ඇද්දි. කාටුන් එකක් බලද්දි. මොකද hina වෙන දේවල් ඉතින් hina වෙවි ඉන්න. ඔයා මෝඩයෙක් වෙනවා. එතන මොකද වෙන්නේ මෝඩයෙක් වුණාම? හැමදාම කාටුන් බලන්න පුළුවන්. ඇයි හිතන්න මොලයක් නේ? අන්න ඒ නිසා. තේරුණා? ඒකට කාටුන් දාලා තින්නේ අපේ ආදරයට නෙමෙයි. හරි? මිනිස්සු සතුටෙන් ඉන්න තමයි තියෙන්නේ. ඉතින් සතුටෙන් ඉඳලා හරියන්නේ නැහැ. ඉගෙන ගන්නත් බෑ. අහන් ඒ නිසා. තේරුණාද? මතක තියාගන්න අපිට මේ ලෝකේ කවුරුවත් එහෙම ආදරේ කරන්න එහෙම දේවල් අපිට ඕන දේවල්ම දෙන්නේ නැහැ. හරිද? අපි දැනගන්න ඕන පුතේ තෝරා බේරගෙන හරි දේවල් විතරක් කරන්න. හරි? ඉගෙනීම තමයි ඕනෑම මිනිස්සෙක්ව ජීවිතය වෙනස් කරන්න පුළුවන් කෙනෙක්. ඔයා ඩොක්ටර් කෙනෙක් වෙනවද? ඔයා ඉංජිනේර් කෙනෙක් වෙනවද? නැත්නම් ඔයා ගාමන්ට් යනවද? කුවේට් ඩුබායි යනවද? හරිද? ඩ්‍රයිවර් කෙනෙක් වෙනවද? මේ නගර සභාවේ රියදුරෙක් වෙනවද? කුණුවස් කරන්න යනවද කියලා තීරණය කරන්නේ අධ්‍යාපනයේ විතරයි. තේරුණාද? අධ්‍යාපනයට පුළුවන් ඔයා ඉන්න තැන සෑහෙන්න මට්ටමකින් වෙනස් කරන්න. ඒකට අධ්‍යාපනය කියන්නේ ඒ වගේ විශිෂ්ට ප්‍රබල තැනක්. ඒකට නිකන් හැමෝටම යන්න බෑ. මහන්සි වෙන උපරිම ධෛර්ය සම්පන්න උත්සාහයක් තියෙන දරුවෙක්ට පමණමයි ඒවා යන්න පුළුවන්. ඒ කට්ටිය විතරයි අනාගත ලෝකේ දියුණු වෙන්නේ ජයග්‍රහණය කරන්නේ කැමති දේවල් කරන්නේ. අනික් කට්ටිය ඉතින් හැමදාම දුකින් තමයි ඉන්නේ. හරි. ඊළඟ කොටසේදී ලියන්න පුතේ තියෙන්නේ අජීවීන් ගැන. හරි. ලියමු අපි මෙතන. හරි. පණ නැති දෑ හෙවත් අප්‍රාණික දෑ අජීවීන් ලෙස හැදින්වේ. ජීවීන් නෙමෙයි අජීවීන් ලෙස හැදින්වේ. අජීවීන් ලෙස හැදින්වේ. ලස්සන ලිය. අජීවීන් ලෙස හැදින්වේ. ශාස්ත්‍රයට ලියන්න පටව. පණ නැති දෑ අර සස්සන්ට. උදාහරණ මොනවාද පණ නැති දේවල් වලට? මොනවාද? අපි ගත්තොත් අපේ පෑන, පෙන්සල. ඊට පස්සේ අපි ගත්තොත් වාහන. වාහනේට පණ නැහැනේ. පස්සේ මේසය. ඊට පස්සේ අපි ගත්තොත් දුරකථනය. ඊට පස්සේ අපි ගත්තොත් මොනවාද? පරිසරයේ තියෙන දේවල් ගත්තොත් වැලි, පස් මේ වලට හරි අපි ගත්තොත් පස්, වැලි, බොරළු ඒ වගේ කීපයක් දාන්න.
පෑන පැන්සල වාහන මේසේ දුරකථන පස්වැලි බොරළු. ඉතින් මේ ඔක්කොම අර එක වගේ. ඒකයි ඉතින් දැම්මේ දිගටමත් පස්වැලි බොරළු. හරි. මේවා තමයි හයක් තියෙනවා ලියන්න. ඒක ලස්සනට ලියන්න පුතේ. 3 3 6ක් තියෙනවා ලියන්න. තව උතන පල්ලෙහාත් දාලා තියෙනවා බයිසිකලය නේද පරිගණකයේ පෑන විදියට තව දේවලු දාලා. හරි. ලස්සනට ලියා ගන්න වගේ පැටවුට. හරිනේ. right. දැන් මේ ටික හරියද? පුතේ මේ ටික ලිව්වද? හරි. කොළු පැටවු ටික වැඩේ හරියද? හ්ම්. එතකොට දැන් ඔය කොටස හරි. දැන් අපි ඊළඟට යනවා තව අලුත් කොටසක් ගැන ඔන්න කතා කරන්න. දැන් අපි කතා කරා පරිසරය කියන්නේ මොකක්ද? පරිසරයේ ඉන්නවා කවුද? ජීවීන් සහ අජීවීන් ඉන්නවා කියලා කතා කරා. එතකොට අපි කිව්වා ජීවීන් ඉන්නවා ශාක කියන්නේ ජීවීන් ඊට පස්සේ සතුන් කියන්නේ ජීවීන් තව කෙනෙක් කිව්වා කවුද? ශුද්‍ර ජීවීන් කියන්නේ ජීවීන් කියලා. එහෙනම් දැන් අපි බලමු දැන් ශාකත් අපි දන්නවා සත්තුත් අපි දන්නවා කවුද બોලේ මේ ශුද්ධ ජීවීන් කියන්නේ? කවුද මේ ශුද්ධ ජීවීන් කියන්නේ? හරි. කවුද මේ ශුද්ධ ජීවීන්? ශුද්‍ර ජීවී. ශුද්‍ර ජීවී. කවුද මේ ශුද්‍ර ජීවී? ශුද්‍ර කියන්නේ පුතේ ශිෂ්‍යාත කාලේ සමාන පද ඉගෙන ගත්තද? ශුද්‍ර කියන්නේ මොනවාද? කුඩා කුඩා. ශුද්‍ර කියන්නේ කුඩා කියන එක. ඒ කුඩා ජීවී. කොච්චර කුඩාද? ඇහැට පේන්නේ නැති කුඩා ජීවී. එහෙනම් අපි කියන අපේ ඇහැට කියන අපි පියවි. පියවි ඇස. මේ තියන්නේ අපේ ඇස. අපේ ඇසට පේන දේවල්ට කියන පියවි ඇසින් බලා ගන්න පුළුවන්. දැන් ඔයාට ওই අකුරු ටික බලන්න පුළුවන්ද? ටියුට් එකේ ඒවා. එහෙනම් පියවි ඇසට පේන. ඊට පස්සේ ඔයාට පේනවද? යටින් සර්ගේ නම දාලා තියෙනවා. ඒකත් පේනවා. ඊට පස්සේ තව ඉංග්‍රීසි අකුරු වලින් ඔහොම ටිකක් දාලා තියෙනවනේ. දැන් ඔය අකුරු පේනවද? පේනවා. පියවි ඇසට එහෙනම් පේනවා. හරි පියවි ඇසට පේනවා. දැන් ඊට පස්සේ මේ කොලේ හැදිලා තියෙන දේවල් පේනවද? කොලේ ඇතුලේ හැදිලා තියෙන අංශු මොන හරි ඩොට් ඩොට් වගේ පේනවද? එහෙම පේන්නේ නැහැ. හැබැයි අපිට එහෙම බලන්න පුළුවන්ද බැරිද? බලන්න පුළුවන්. ලොකු අන්වීක්ෂ පාවිච්චි කරලා මේ ඇතුලේ තියෙන දේවල් බලන්න පුළුවන්. හරි.
එතකොට අපිට සාමාන්‍ය ජීවිතයේදී අපේ ඇස් දෙකෙන් බලා ගන්න පුළුවන් දේවල් වලට අපි කියනවා පියවි ඇසින් බලා ගන්න පුළුවන් දේවල් කියලා. එහෙම බැරි නම් අපි කියනවා පියවි ඇසට අපිට පේන්නේ නැහැ. ඒව බලා ගන්නත් ක්‍රම තියෙනවා. අපි ඒ ඉස්සරහට ඉගෙන ගන්නවා. අපි පේන්නේ නැත්නම් අපේ ඇහැට පේන්නේ නැත්නම් අපි කියනවා පියවි ඇසින් බලා ගන්න බෑ කියලා. ඉතින් සුද්ධ ජීවීන් කියන්නේ පියවි ඇසින් බලා ගන්න බැරි ජීවීන්ට. හරි. අපි ලියනවා මෙහෙම. හරි සුද්ධ ජීවීන් කියනවා පියවි ඇසට දැකිය නොහැකි ඉතා කුඩා ජීවීන්. පියවි ඇසට නොපෙනෙන පේන්නේ නොපෙනෙන පියවි ඇසට නොපෙනෙන මොන ජීවීන්ද? ඉතා කුඩා ජීවී. ඉතා කුඩා ජීවීන් කවුද? ශූද්‍ර ජීවී. ජීවීන් ශුද්‍ර ජීවීන් ලෙස ශුද්‍ර ජීවීන් ලෙස හැඳින්වේ. ශුද්ධ ජීවීන් ලෙස හැඳින්වේ. ශුද්ධ ජීවීන් ලෙස හැඳින්වේ. ශුද්ධ ජීවීන් ලෙස හැඳින්වේ. ශුද්ධ ජීවීන් ලෙස හැඳින්වේ. ලස්සන ලියා ගන්න පුතේ ඒක. හරි. එතකොට අපි කියන සුද්ධ ජීවීන් කියන්නේ පියවි ඇසට නොපෙනෙන ඉතා කුඩා ජීවීන්. අන්න මේ වචනේ තියෙන විභාගෙට ඇහුවොත් සුද්ධ ජීවීන් කියන්නේ කවුද කියලා පුතාලා ගාව මෙන්න මේ වචනේ තියෙන්න ඕනේ. නැත්නම් ලකුණු දෙන්නේ නැහැ. මොකද්ද? අපේ ඇහැට පේන්නේ. ඒ කියන්නේ පියවි ඇසට නොපෙනෙන. පියවි ඇසට පේන්නේ නැහැ. ඒ වගේම මේගොල්ලෝ කවුද? ඉතා කුඩා ජීවීන්. එහෙනම් පියවි ඇසට පේන්නේ නැති ඉතා කුඩා ජීවීන් වලට අපි වචනයක් කියනවා සුද්ධ ජීවීන් කියලා. විභාගෙට ඇහුවොත් ওই වචන දෙක ඔය සර් ඉතින් ඇහුවේ. අනේ ඉරි ගහපු වචන පේලි දෙකම ලියන්න ඕන. හරිද? වාක්‍යයක් විදිහට ලියන්න ඕනේ. පියවි ඇසට නොපෙනෙන ඉතා කුඩා ජීවීන් ශුද්ධ ජීවීන් ලෙස හැඳින්වේ කියලා ලියන්න ඕනේ. හරි. ඊට පස්සේ තව වාක්‍යයක් තියෙනවා මේ පල්ලෙහා බලන්න. ශුද්ධ ජීවීන් පියවි ඇසින් නිරීක්ෂණය කළ නොහැකි බැවින්. ඒගොල්ලන්ව පියවි ඇසින් බලන්න බෑ. ඔව් බලන්න බෑ. අපි ඒගොල්ලෝම බලන්නේ මොකෙන්ද? පියවි ඇසින් නොහැකි බැවින් සංයුක්ත ආලෝක අන්වීක්ෂය පුතේ මොකද්ද? භාවිතා කරයි. හරි. සංයුක්ත ආලෝක අන්වීක්ෂය භාවිතා කරයි. හිස්තැනෙලිය සංයුක්ත ආලෝක අන්වීක්ෂය භාවිතා කරයි. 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 හරි. දැන් අපි ඊළඟට ඉගෙන ගන්න යන්නේ මේ දැන් අපි කියවනේ සුද්ධ ජීවීන් කියන්නේ කවුද කියලා. සුද්ධ ජීවීන් කියන්නේ පියවි ඇසට නොපෙනෙන තා කුඩා ජීවීන්. කවුද මේගොල්ලෝ? නම් මොනවාද ඒගොල්ලන්ට තියෙන්නේ? ඒ ගැන තමයි දැන් අපි ඉගෙන ගන්න යන්නේ. සුද්ධ ජීවීන් ඉන්නවා පුතේ මෙන්න මේ වර්ග කට්ටිය. දැන් මාළු වර්ගات තියෙන ගෝල්ඩ් ෆිෂ් කියයි. මාළු ගත්තාම පොදුවේ. එහෙනම් සුද්ධ ජීවීන් කියන්නේ නිකන් මාළු කියලා හිතමුකෝ. හරි. මාළු නෙමෙයි. දැන් අපි මාළු කිව්වහම මාළුන්ගේත් වර්ග ඉන්නවනේ. දැන් අපි හිතමු හදන මාළු කවුද? ගෝල්ඩ් ෆිෂ්, කැට් ෆිෂ්. එහෙම ඉන්නවනේ. සාරි ගබ්බි. ඊට පස්සේ කවුනද? ටැංකි සූද්දා. එහෙම කියනවනේ. ජෑම් ගුරා. යොන්නෝ මම දන්නේ නැහැ ඉතින් කාෆ් කියයි. හරි. ඔන්න ඔහොම තියෙනවනේ. එතකොට මේ මත්ස්‍යයන්ගේ විවිධ වර්ග හිට. ඒ වගේම
දැන් ශුද්ධ ජීවීන්ගේ තියෙන කවුද? විවිධ වර්ගයන් විවිධ වර්ගයන්. හරි කවුද? ලියමු බැක්ටීරියා ශුද්ධ ජීවී කාණ්ඩ. හරි ලියන්න බැක්ටීරියා. ඊට පස්සේ ලියන්න දිලීර. පස්සේ වෛරස. ඊට පස්සේ ඉන්න පුතේ නමක් කවුද? ප්‍රොටෝසෝවා. ප්‍රොටෝසෝවා. තව ඉන්නව කවුද? ඇල්ගි. ලස්සන ලියලා පාඩම් කරගන්න බලන්න ওই වචන ටික. අපිට හුරු නෑනේ. හරිද? දැන් ඔන්න අපි එහෙනම් ශුද්ධ ජීවීන් කියන්නේ කවුද කියලා කිව්වා. හරි. මොසයක කියමු ශුද්ධ ජීවීන් කියන්නේ එහෙනම් මොකක්ද පුතේ? පියවි ඇසට නොපෙනෙන ඉතා කුඩා ජීවීන්. සර් එක තුන් සැරයක් කියමු. පියවි ඇසට නොපෙනෙන ඉතා කුඩා ජීවීන් ශුද්ධ ජීවීන් වේ. ඔන්න නැවත සැරයක්. පියවි ඇසට නොපෙනෙන ඉතා කුඩා ජීවීන් ශුද්ධ ජීවීන් වේ. තව එකක් කියනවා දැන් අස් දෙක පියාගෙන මතකේ. පියවි ඇසට නොපෙනෙන ඉතා කුඩා ජීවීන් ශුද්ධ ජීවීන් වේ. බලන්න try කරලා පුළුවන් කියලා. පියවි ඇසට නොපෙනෙන ඉතා කුඩා ජීවීන් ශුද්ධ ජීවීන් වේ.
හරි. කවුද සුදු ජීවීන් වර්ග? බැක්ටීරියා, දිලීර, වෛරස, ප්‍රොටසෝවා, ඇල්ගී. ඕක කොයි කලවම් වුණාට කමන්නේ නැහැ හොඳේ. කලින් මුලින් බැක්ටීරියා කියලා පස්සේ ඇල්ගී කියලා එහෙම කමන්නේ පිළිවෙලටම ඕනේ නැහැ. කොහොම හරි මේ පහ මතක තියාගන්න ඕනේ. කවුද පහ? බැක්ටීරියා, දිලීර, වෛරස, ප්‍රොටසෝවා, ඇල්ගී. කවුද? බැක්ටීරියා, දිලීර බැක්ටීරියා, දිලීර, වෛරස, ප්‍රොටසෝවා සහ කවුද? ඇල්ගී. ඇල්ගී. good. ඔන්න එහෙනම් අපේ දරුවෝ ශුද්ධ ජීවීන් ගැනත් ඔන්න දැන් දන්නවා. යම් ප්‍රමාණයක් ඔන්න ශුද්ධ ජීවීන් ගැනත් දැනගත්තා. very good. හරි. දැන් එන්න ඊළඟ පිටුවට. හරි. දැන් තියෙනවා මේ ශුද්ධ ජීවීන් නිරීක්ෂණය කරන ආකාරය. දැන්ට අපි දන්නවා මේ ශුද්ධ ජීවීන් කොහොමද අපි නිරීක්ෂණය කරන්නේ? නිරීක්ෂණය කියන්නේ මොකද? බලාගන්නේ කොහොමද? දැක බලාගන්නේ කොහොමද? අපි දැනට ඉගෙන ගත්තා මොකද? සංයුක්ත ආලෝක අන්වීක්ෂය තමයි අපි මේ සඳහා භාවිතා කරන්නේ. ශුද්ධ ජීවීන්ව නිරීක්ෂණය සඳහා අපි පාවිච්චි කරනවා සංයුක්ත ආලෝක අන්වීක්ෂය. ආන් ඒකේ රූපයක් තියෙනව නේද බලන්න. දාලා බලන්න. ඔය තියෙන්නේ සංයුක්ත ආලෝක අන්වීක්ෂය. අන්න ඒකේ රූපසර. තව එකකුත් තියෙනවා. මොකද්ද කියලා අපි ලියමු පස්සේ. හරි? තව එකක් තියෙනවා ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය කියලා. හරි? ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය අපි ඒක පාවිච්චි කරන්නේ ඇයි කියලා ලියමු. සර් රූලක් තියෙනවනේ යටින් තියලා. හරි යටින් රූලක් තියන්නේ ඇයි ඒක පාවිච්චි කරන්නේ කියලා කියන්නේ. එතකොට සංයුක්ත ආලෝක අන්වීක්ෂය තමයි අපි ප්‍රධාන වශයෙන්ම මෙන්න මේ කට්ටිය බලා ගන්න පාවිච්චි කරන උපකරණය වෙන්නේ. ඒක උපකරණේ රූපයකුත් දාලා තියෙනවා. සහ මම මේ උපකරණය ඔයගොල්ලන්ට ඇත්තටමත් පෙන්වන්නම්. හරි? පොඩි වෙලාවක් ඉන්න සර් ඇත්තටම මේ උපකරණය පෙන්වන්නම්. හරි? මෙන්න මේක තමයි පුතේ ඔය සංයුක්ත ආලෝක අන්වීක්ෂය කියන්නේ. පේනවද? මේ සර්ගේ එකක්. හරි? සුදු ජීවීන්ව බලන්න අපි පාවිච්චි කරන අන්වීක්ෂය තමයි මේ. හරි? එතකොට අපි මේක අපේ අල්ල තියෙනවනේ. අපි අල්ල උඩින් තියන්න ඕනේ මේක. අපි මේක නිකන් ඔහේ අරන් යන්නේ නැහැ. එහා මෙහා මෙහෙම අරන් යන්නෙත් නැහැ නිකන් බෝතලයක් අරන් යනවා වගේ. මෙන්න මෙතනින් මෙහෙම අල්ලන්න. මෙහෙම අල්ලලා මෙන්න මෙහෙම කරලා ඇඟට පැත්තට බර කරලා තමයි අරගෙන යන්න ඕනේ. මෙහෙම අරන් යන්නෙත් නැහැ. මෙන්න මෙහෙම කරලා මෙහෙම ඇඟ පැත්තට පොඩ්ඩක් බර කරලා යටින් මෙහෙම අත තියලා මේ අත උරු අත මෙතන හැන්ඩල් එකක් වගේ තියෙන්නේ මේ. එතනින් තියලා ඒක අපි බාහුව කියන යටට අපේ අනිත් උරුව අනිත් අත තියන්න ඕනේ මෙහෙම. තියලා මෙහෙම තියාගෙන යන්නේ නැහැ. මෙහෙම කරලා මෙන්න මෙහෙම තියාගෙන තමයි අපි එක තැනක ඉඳන් තවත් තැනකට අරන් යන්න ඕනේ. මොකද මේ උපකරණයේ ආරක්ෂාව සඳහා ගණන් මේක ටිකක්. හරි? ඒ හින්දා. එතකොට රයිට්. එතකොට මේ තමයි අපේ මොකක්ද? සංයුක්ත ආලෝක අන්වීක්ෂය. හරි. අපි මෙන්න මෙතනින් ඇහැ තියලා මෙහෙම ඇහැ තියලා බලන්න. මෙන්න මෙහෙම තියෙනවා. හරි මෙහෙම තියෙනවනේ. අපි මෙතනින් ඇහැ තියලා. මෙහෙම ඇහැ තියලා මෙහෙම ඇහැ තියලා බලන්න. මෙහෙම ඇහැ තියලා බලන්න. මම මේවා ඇහැ තියලා බලන එකේ වීඩියෝස් මම ඕගොල්ලන්ට එවන්නම්. හරි? කොහොමද තියන්නේ කියලා මේවල වෙනම වීඩියෝස් තියෙනවා. මම ඒ වීඩියෝස් ටික එවන්නම්. හරි? කොහොමද අපි ඒක බලන්නේ කියලා. දැන්ම ඇත්තටම ඕගොල්ලන්ට මේ වලින් බලන්න නෑ පුතේ. හරි? මේ වලින් බලන්න නෑ ඕගොල්ලන්ට. ඕගොල්ලන්ට තියෙන්නේ මේ උපකරණය මොකක්ද කියලා හඳුනා ගන්න විතරයි. හඳුනා ගන්න විතරයි තියෙන්නේ. තාම බලන්න නෑ කොහොමද කියලා. බලද්දී ටිකක් ලොකු පන්ති වලට යන්න ඕනේ බලන්න. 9 10 වසරවල වලට යද්දි පොඩ තියෙනවා බලන්න. හුඟක් වෙලාවට තියෙන්නේ 10 11 පන්ති වලදී තමයි චුට්ටක් බලන්න තියෙන්නේ. ඔයාටම බලන්නත් A-level පන්ති වලත් ලොකුවට A-level පන්ති වල තියෙන උසස් පෙළ බයෝ කරොතින් තියෙනවා. විශ්වවිද්‍යාලයට ගියොත් තමයි අපි නිතරම වගේ බලන්නේ. හරි? සර්ලා වගේ එහෙනම් කැම්පස් එකට යනවා. විශ්වවිද්‍යාලයකට යනවා. එතකොට නිතර බලන්න ඕන. හරි? එක දේවල් හොයාගෙන Taman තනියෙන්නේ විශ්වවිද්‍යාලයට ගියාම හුඟක් වෙලාවට Taman තනියෙන් තමයි ඉගෙන ගන්න. ගුරුවරු ඉන්නේ ගුරුවරු නෙමෙයිනේ. ඉන්නේ කවුද? කතිකාචාර්යවරු සහ මහාචාර්යවරු තමයි ඉන්නේ. එතකොට ඒගොල්ලෝ අපිට කියනවා මෙහෙම කියලා අපි
තමයි අපේ දේවල් ලස්සනට පිළිවෙලට ඉගෙනගෙන කරගෙන දේවල් සූදානම් කරගන්නේ. ලොකුවට ගුරුවෝ දැන් සර් ඕගොල්ලන්ට උගන්වනවා වගේ එහෙම කරන්නේ නැහැ. ඇඟිල්ලෙන් එන එන කරන්නේ නැහැ. ඒ නිසා මේ කරනවා නම් කරපු දෙයක් නැත්තම් නිකන් ඉදපු දෙයක් කියලා තමයි තියෙන්නේ. හරි. තමන් කරගන්න ඕනේ. ඉතින් තමන්ගේ ජීවිත සාර්ථක කරගන්න. දැන් මෙතනදී ඕගොල්ලන්ව සර් 6 වසරේ ඉඳන් ඕගොල්ලන්ට 11 වසර වෙනකම්ම ලස්සනට ඔය වගේ නිබන්ධන මාලා දීලා ප්‍රශ්න කරලා පේපර්ස් කරලා විභාගයට අමාරු දේවල් අමාරු ළමයින්ට නැවතේ දේවල් කියා දීලා ලොකු ගමනක් අරන් යනවා. හරි ලොකු ගමනක් අරන් යනවා. ඕගොල්ලන්ට ටියුට්ස් තියෙනවා, වර්ක් බුක්ස් තියෙනවා, ඊට පස්සේ යුනිට් පේපර්ස් තියෙනවා, ෆයිල් කවර් අර ඒව ඔක්කොමත් දීලා ලස්සනට ඕගොල්ලෝ විභාගයට හුරු කරවන්න තමයි තියෙන්නේ. දැන් කියනවනේ දැන් ලබන අවුරුද්දේ ඉඳන් එක්සෑම් නෑනේ නේ. වාර විභාග නෑ. දන්නවද ඒක? වාර විභාගයක් තියෙන්නේ අවුරුද්ද 1යි. හරිද? අවසාන වාර දැන් කලින් 3ක් තියෙනවා කියලා දන්නවනේ. පළවෙනි වාරය, දෙවෙනි වාරය, තුන්වෙනි වාරය කියලා. දැන් ඊට පස්සේ අවුරුද්ද ඉඳන් තියෙන්නේ 1යි. හරි. 1යි කියලා තමයි දැන්ට කියන්නේ. ඒතර ඕගොල්ලෝ හිතන්නේ ඕගොල්ලෝ පළවෙනි මාස ටිකේ පාඩම් කරයිද? පාඩම් කරන්නේ නැහැ විභාගයක් නැත්තම්. කවුද පාඩම් කරන්නේ? සර්ලත් පාඩම් කරන්නේ නැහැ ඉස්කෝලේ යන කාලේ එහෙම විභාග තුනක් තිබුණේ නැත්තම්. ඒතර එකපාර අර මුළු පොතම ඉගෙන ගන්න පුළුවන්ද? එකපාර පාඩම් කරන්න අමාරුයි. අන්න ඒ වුණාට සර්ගේ පන්ති විභාගේ තියාගෙන යන්නේ පළවෙනි වාරේ, දෙවෙනි වාරේ, තුන්වෙනි වාරේ ඔක්කොම විභාග ටික සූදානම් කරලා තියෙනවා. හරි ලබන අවුරුද්දේ හිටන් සූදානම් කරලා තියෙනවා. මොකද එහෙම නැතුනොත් අපිට මේ ලංකාවේ හැටියට අපිය හැදෙන්නේ නැහැ. පිට රටකට ගැලපෙන. ලංකාව විදියට අපිට ගැලපෙන්නේ නැහැ. අපිට ඇත්තම නේද? පොඩි ගුටියකුත් කන්න ඕනේ. නැද්ද? පොඩි ගුටියකුත් කන්න එපා පොඩ්ඩක්. මේ හැදිලා එන්න පාඩම් කරලා බැනුමක් පොඩ්ඩක් අහන්න ඕනේ. එහෙම ඇහුවොත් තමයි මොකද වෙන්නේ? අපිට පුළුවන් දේවල් පුළුවන් වෙන්නේ. හරිද? රයිට්. ඉතින් බලන්න පුතේ ඊට පස්සේ තියෙනවා පිටුවේ මෙහෙම සුද්ධ ජීවි නිරීක්ෂණය කරන ආකාරය. නිරීක්ෂණය කියන්නේ බලන ආකාරය. දන්නේ නැත්නම් පුතා පැන්සලෙන් ලියා ගන්න. හරි පෑනෙන් හරි කමන්නේ. නිරීක්ෂණය කියන්නේ බලන ආකාරය. කොහොමද පේන්නේ? අපි කොහොමද බලන්නේ? නිරීක්ෂණය කියන වචනේ තේරුම. හරිද? ඊට පස්සේ බලන්න පොකුණකින් ලබාගත් අපේ ලිදක් තියෙනවනම් ඒ ලිදෙන් ගන්නේ බහුව ජලයේ ස්වල්පයක් අරන් පොඩි ප්‍රමාණය ලොකු මේ බාල්දි ගණන් ඕනේ නැහැ. හරි? ඔය පිදුරු පල් කරපු වතුර. පිදුරු ටිකක් අරගෙන දවස් 3ක් විතර තියනවා. තියලා ඒ වතුර ටික ගන්නවා. අන්න ඒව තමයි පිදුරු පල් කරපු වතුර කියන්නේ. ස්වල්පයක්ගෙන සංයුක්ත ආලෝක අන්වීක්ෂය භාවිතා කොට නිරීක්ෂණය කිරීමේදී ඊතා කුඩා ජීවීන් සිටින බව නිරීක්ෂණය වේ. එම ජීවීන් ශුද්ධ ජීවීන් වේ. හරි. කොහොමද අපි කරන්නේ? මෙන්න මේ විදිහට කරන්නේ. අපි ගන්නවා දැන් පොකුණකින් වතුර චුට්ටක් අරගෙන එනවා. හරි නැත්තම් පිදුරු පල් කරපු වතුර ටිකක් අරගෙන ඇහිලා මෙන්න අන්වීක්ෂය තියෙනවා. හරිද? මේ අන්වීක්ෂයේ මෙන්න මේ අන්වීක්ෂයේ හරිද? මෙන්න මෙතන තියෙනවා පුතේ මොකක්ද? පොඩි ස්ටේජ් එකක් වගේ එකක් තියෙනවද නැද්ද? තියෙනවනේ. මේ තමයි අපි ඇහැ තියෙන තැන. හරිද? මෙතනින් තමයි ඇහැ තියෙන්නේ. මෙන්න මෙහෙම ඇහැ තියෙනවා. තියලා මේ මෙතනින් තමයි අල්ලන්නේ. මේ අන්වීක්ෂය මෙන්න මෙතනදී මේ රෝදයක් වගේ එකක් තියෙන්නේ. මේ තියෙන රෝදයක් වගේ. ආන් ඒකෙන් අපිට පුළුවන් මේක උඩ පල්ලෙහා අරන් යන්න. එහෙම කරකවනකොට පේන්නේ නැද්ද උඩට යනවා. මේ මෙතනින් ඕනනම් බලතැන් මේ මෙතන තියෙන මෙතනත් මේ තියෙන්නේ කාච. හරි මේ තියෙන අර නිකන් අත් කාච වල තියෙන කාච. ආන් ඒ කාච. මේ තියෙන්නේ වේදිකාව ස්ටේජ් එක. හරි දැන් ඔන්න සර් අනිත් පැත්තට කරකවනකොට මෙන්න මේ කාච මේ වේදිකාව ගාවටම ලං වෙනවා. බලන්න ලං වෙනවද කියලා වේදිකාව ගාව. ලං වෙනවනේ. ඒකට අපිට මේක උඩට පල්ලෙහාට කරකව මොකද වෙන්නේ? අපිට මේකේ මෙන්න මෙතන උඩ ඉන්නවා. අපි තියනවා මොකද්ද? සතෙක්ව තියෙනවා. සතෙක්ව කියන්නේ ඇහැට පේන්නේ නැහැ. කොහොම ඉන්නක මම ඒක පෙන්න. ඒ වලට කියනවා වීදුරු කදා කියලා. හරි. right. එතකොට
right හරිද සර් ඇහෙනවද ඇහෙනවනේ හරි දැන් අපි කොහෙද දැන් මේ පිදුරු පාල් කරපු ජලය හරි මොන හරි ජලය තියෙන්නේ පෙ හරි ඒව කොහෙන්ද හොයාගන්නේ දැන් අපි පොකුණට යනවා බාල්දියක් අරගෙන ගිහලා බාල්දිය පිටින්ම ඩොග් ගාලා මේකට දාත හැකිද බාල්දියක් එහෙම දාන්න බෑ අපි මෙන්න මේ වගේ උපකරණයක් පාවිච්චි කරනවා මේකට කියනවා මොකද්ද පරීක්ෂා නල කියලා ටෙස්ට් ටියුබ් හරි පරීක්ෂා නල මේ වීදුරු නලයක් තියෙනවා හීනි වීදුරු නලය හරි ඊට පස්සේ දැන් අපි මේ වීදුරු නලය අරගෙන අපිට කෙලිම මෙහෙමට හරවන් දාන්න පුළුවන් ඩොග් ගාලා එහෙම දාන්නත් බෑ එතකොට අපි මොකද කරන්නේ අපි මෙන්න මේ වගේ එකක් ගන්න පුතේ මේකට කියනවා ඩ්‍රොෆර් එක කියලා හරි මෙන්න මේකේ නිකන් අර බිඳුව මෙන්න මේක ඇතුළට දාලා මෙහෙම අරගන්න. අරගෙන ඇහිලා බිඳුවක් තමයි දාන්නේ. කොහෙටද දාන්නේ? මේ වේදිකාවටද දාන්නේ? නෑ ඒකට දාලා හරියන්නේ නැහැ. මෙන්න මේ වගේ වලට කියනවා වීදුරු කදා කියලා. මේ වගේ නිකන් පොඩි වීදුරු කෑල්ලක් තියෙන හැටි. පොඩි වීදුරු මේ එකක් තියෙන්නේ. හරි? මේක ඇතුළේ ඉන්නවා සතෙක්. මේක ඇතුළේ ඉන්න පොඩි රවුමක් වගේ පේනවද මැද? ඒකේ ඉන්න පොඩි සතෙක්. අක්මාවේ ඉන්න පණුවෙක් ඉන්නේ. හරි? අක්මාවේ ඉන්න පණුවෙක් ඉන්නේ. ඒ පණුව මෙතන දාලා සීල් කරලා තියෙන්නේ. දාලා සීල් කරලා තියෙන්නේ. මේ වගේ ඒවා හදපු ඒවාත් තියෙනවා නැති ඒවාත් තියෙනවා. මේකේ ඉන්න පණුව සීල් කරලා තියෙනවා. හරි? රයිට්. එහෙම නැති ඒවාත් තියෙනවා. හරි? එහෙම නැති ඒවාත් තියෙනවා. එහෙම නැති එකක් තමයි ගන්න. එහෙම නැති එකක් අරගෙන මෙන්න මේකේ බිංදු දෙකක් විතර මෙතනට දාන්න. බිංදු දෙකක් විතර දාලා අපි මොකද කරන්නේ? මේක වැසුම් පෙත්ත කියලා එකක් තියෙනවා. ඒකේ වහලා හරි? මෙන්න මේ වේදිකාව තියෙන ස්ටේජ් එකේ උඩ තියනවා. මෙහෙම ස්ටේජ් එකේ උඩ තියෙනවා. මෙන්න මේ විදිහට ස්ටේජ් එකේ උඩ තියෙනවා. ස්ටේජ් එකේ උඩ තියෙනවා. තියලා අපි මෙතනින් මෙන්න මෙහෙම බලන්න ගන්න. මේසයක් උඩ මේක තියන්න ඕනේ. දැන් මේසෙ උඩ තිබ්බහම ඔයගලන්ට පේන්නේ නැහැ නේ සර් තියන් ඉන්නේ. එන්න තමයි සර් අතේ තියන් ඉන්නේ නැහැ. හරි. මෙන්න මෙහෙම ඊට පස්සේ මේක උඩට පල්ලෙහාට කර උඩට පල්ලෙහාට කර බලනවා. එතන බලද්දී අපිට එක්තරා වෙලාවකදී පේනවා මේක ඉන්න ඇතුළේ ඉන්න කෙනා කවුද කියලා. ඒ කට්ටිය තමයි කවුද? සුද්ධ ජීවීන් කියලා අපි කියන්නේ. හරි. එතකොට මේවා අපි නම් මේවල වීඩියෝ එකක් දාන්නම් පස්සේ වෙනම. හරි. මෙන්න මේ විදිහට තමයි සුද්ධ ජීවීන් අපි බලන්නේ. මොකද්ද පාවිච්චි කරන්නේ උපකරණය? සංයුක්ත ආලෝක අන්වීක්ෂය. හැමෝම කියන්න මොකද්ද පාවිච්චි කරන උපකරණය? සංයුක්ත ආලෝක අන්වීක්ෂය. දැන් සංයුක්ත ආලෝක අන්වීක්ෂය ඇත්තට දැක්කද? දැක්කා. කොහොමද බලන්නේ කියලා දැන් අවබෝධයක් තියෙනවද? තියෙනවා. මෙන්න මේ විදිහට තමයි අපි බලන්නේ කියලා. ඔන්න සර් කරලා පෙන්නනවා. සහ ඒකේ වීඩියෝසුත් සර් දාලා දෙන්න. හරි. වීඩියෝස් ටිකකුත් දාලා ඕගලන්ට එවන්න. හරි. ඊට පස්සේ බලන්න පැටව තියෙනවා මේ තව එකක් මොකද ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය කියලා. තියෙනව නේද? ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය කියන්නේ මොකක්ද පුතේ? ඒ කියන්නේ අතිශය කුඩා දේවල්. කියන්නේ සංයුක්ත ආලෝක අන්වීක්ෂයෙන් පේනටත් වඩා කුඩා. අතිශය කුඩා දේවල් බලන්න තමයි අපි ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය පාවිච්චි කරන්නේ. සාමාන්‍යයෙන් ওই වෛරස් වැනි ඉතා කුඩා ජීවීන් අපි බලන. ඒ කියන්නේ සංයුක්ත ආලෝක අන්වීක්ෂයට නොපෙනෙන දේවල් බලන්න අපි ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය භාවිතා කරනවා. හරි. ලියන්න. ඉතින් යටින් ලියන්න පුතේ. සංයුක්ත ආලෝක අන්වීක්ෂයට නැත්නම් සමහරලාට ආලෝක අන්වීක්ෂය කියලාත් කියනවා. හරි? සංයුක්ත ආලෝක අන්වීක්ෂය කියලාත් කියනවා ආලෝක අන්වීක්ෂය කියලාත් කියනවා මේ දෙකම කියන්නේ එකකට. හරි? සංයුක්ත ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය යට තියෙන රූලෙන් ලියන්න. සංයුක්ත ආලෝක අන්වීක්ෂයෙන් බැලීමට නොහැකි දෑ බැලීමට ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය ඊට වදිනොත් පල්ලෙහා එතනම ලියන්න හොඳේ. ඊට තියෙනවනේ සුදු පාට ඊට. ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය භාවිතා කර. අන්වීක්ෂය භාවිතා කර. එතන එක රූල නම් මදි වෙයි. රූල චුට්ටක් මදි වෙයි. එතනම රූලේ පල්ලෙහායින් ලියන්න. එතන රූල පල්ලෙහායින් ලියන්න. ඊට පස්සේ අපි මෙතන එකත් පොඩි එකක් ලියමු. උදා වෛරස බැලීමට.
වෛරස් බැලීමට. වෛරස් කියන්නේ ලෝකේ ඉන්න කුඩාම ජීවීන් කට්ටියක්. වෛරස බලන්නක් පාවිච්චි කරන්නේ මොකද්ද? ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය. වෛරස බැලීමට අපි ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය භාවිතා කරනවා. වෛරස බැලීමට ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය භාවිතා කරනවා. ලස්සන ලියන්න. පුතේ ඔයගලන්ගේ යාළුවන්ට ලින්ක් එක යවන්න. හරි. ඊට පස්සේ පල්ලෙහෙන් තියෙන අන්වීක්ෂකයෙන් බැලුව විට සමහර ශුද්ධ ජීවීන් පෙළෙන ආකාරය ආලෝක අන්වීක්ෂයෙන් හෝ ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂයෙන් බැලුවාම පෙළෙන. සාමාන්‍ය වෛරස බලන්න පුතේ මතක තියාගන්න ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය. හරි වෛරස් කියන වචනයක් තිබ්බොත් ඒ වෛරස් එකකින් පටන් ගන්න ජීවියගේ නමක් තිබ්බොත් එයා බලන්නේ ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය. අනෙක් කට්ටිය අපි බලන්නේ මොකෙන්ද? සංයුක්ත ආලෝක අන්වීක්ෂයෙන්. හරි පල්ලෙහෙන් ඔය ඊස් දිලීරය. එතකොට ඒගොල්ලෝ ආලෝක අන්වීක්ෂයෙන් බලතේ. පැරමීසියම් ප්‍රොටසෝවනේ. එතකොට ඒගොල්ලන්වත් අපිට ආලෝක අන්වීක්ෂයෙන් බලන්න. ඩෙංගු වෛරස් බෑ. ඒගොල්ලෝ බලන්නේ මොකද්ද? ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය. වෛරස් කියන කට්ටිය ඔක්කොම අපි ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂයෙන් තමයි මේ භාවිතා කරලා තමයි බලන්නේ. හරි. ඊට පස්සේ තියෙනවා සැල්මොනෙල්ලා උණ සන්නිපාතය හැදෙන එක, කොරෝනා වෛරස, පැපොලා වෛරසය, ඊපස්සේ ක්ලොස්ට්‍රීඩියම් බැක්ටීරියාව, පිටගැස්ම හදන්නේ. ඔය ඔගොල්ලෝ 7 වසරේදී ඊළඟ අවුරුදු නෙවෙයි ඊට පස්සේ අවුරුදු බෙහෙතක් විදිනවා දවස් 3ක් විතර අත උස්ස ගන්න බැරි වෙන්නේ බෙහෙතක්. පිට ගැස්මට. සර්ටත් දවස් 3ක් 4ක් විතර උස්ස ගන්න බැරුව. මෙහෙම විදින පාර මෙන්න මෙහෙම තියාගන්න බෑ. දත් මැද ගන්නත් බෑ උදේ. හරි. මේ එකක් විදින ඕගලන්ට විදින්න ඕනේ නැත්තම් හදිස්සියෙන්වත් අපිට යකඩ ඇණයක් හරි කම්බි කූරක් හරි ගෑවුනොත් ආයි ලොකු අනතුරක් වෙනවා. හරි. ඒ හින්දා මේ බෙහෙත විද ගන්න ඕනේ. දුක් විදලා හරි කමන්නේ විද ගන්න ඕනේ. මේ රිදෙන්නේ නැහැ විදිද්දි. විදිද්දි රිදෙන්නේ නැහැ. එහෙම ප්‍රශ්නයක් නැහැ. විදිනකොට රිදෙනවා කැක්කුම් එහෙම නැහැ. ඒක අර ඇඟ ඇතුළට යනවනේ බෙහෙත. ගියාට පස්සේ තමයි මේ තියෙන්නේ. ඒතකොට සමහරකට චුට්ටක් උණ ගන්නවා. පැන්ඩෝල් එකක් බිව්වම හරි. හිබ මේ වෙන අමාරු හැදෙන්නේ නැහැ. ඒක විදගාතේ නැතුනොත් තමයි ඊට වඩා ලොකු අමාරු වලට යන්නේ. හරි. රයිට්. ඊට පස්සේ අපිට තියෙනවා ඉගෙන ගන්න මොකක්ද ඊට පස්සේ තියෙනවා ශුද්ධ ජීවීන් මිනිසාට හිතකරද අහිතකරද? හිතකර හෝ අහිතකරද කියලා. ඒ කොටස මොකද කරන්නේ? අපි ලබන සතියේ කරමුනේ. ලබන සතියේ
උදේට කරමුද? හරි. ඔව්. ලබන සතිය උදේට කරනවා. අපි එතකොට ලබන සතියේ බොහෝ විට මේකේ පුතේ අවසාන භාගයට එනවා. හරි අවසාන භාගයටත් අපිට එන්න හැකියාවක් තියෙනවා. ඒ නිසා. රයිට්. එතකොට මේ අපි මේක එහෙනම් නෙක්ස්ට් වීක් එකේ කරමු. අපේ හරිම පන්තිය යන්නේ සෑම බදාදා දවසකම හවස දැන් 6ට ගමු. මොකද ඉස්කෝලේ අපි 5ට කරේ මිත්තුවක් කාලයක් පුතා සර් කරේ. ඒ ඉස්කෝලේ 2 වෙනකන් තියෙනවා කියලා ස්ථිර කරලා තියෙන්නේ. ඒ හින්දා 2ට තියෙනවා නම් එතකොට ඉස්කෝලේ ඇරලා එනකොට ඒව පහු වෙන නිසා අපි 6ට ගන්න නිසා සෑම බදාදා දවසකම හවස 6 ඉඳන් 7:45 වෙනකන් අපේ පන්තිය තියෙනවා. මේ පන්තිට සම්බන්ධ වෙන ළමයින්ටත් හැකියාව තියෙන පුතේ පන්තිට සම්බන්ධ වෙන්න. මේක කරන්නේ මුල් කොටස් ටික තමයි මේක ඉගැන්වීම් කටයුතු කරන්නේ. මම ඒ සියල්ලම ඕගොල්ලන්ව ගෲප් එකෙන් දැනුවත් කරනවා. ආයෙත් ලබන සතියේනේ අපේ පන්තිය තියෙන්නේ. හරි. එතකොට මම මේ සියලුම දේවල් පිළිවෙල කරන ඕන විදිහ ඔක්කොම මතක් කරනවා. මගේ දරුවෝ ටික අද මේ සර් කියා දුන්න ටිකක් තියෙනවා. අන්න ඒ ටික හොඳට කටපාඩම් කරගෙන හොඳට පාඩම් කරගන්න ලබන සතිය වෙනකොට ඔයා මේ ටියුට් එකේ සම්බන්ධයෙන් තියෙන සියලුම දැනුම ටික දැනුම් සම්භාරය ඉගෙනගෙන අවසන් වෙනවා. හරි. එතකොට අපිට ලේසි ඉතුරු කොටස් ටික පහසුවෙන් ඉගෙන ගන්න. ඒ නිසා මෙන්න මේ කොටස් ටික හොඳටම ඔයගොල්ලෝ ඉගෙන ගන්න ඕනි පුතේ සහ මතක තියාගන්න මේ වැඩ ටික කරන්න. හරි. එතකොට අපි ලබන සතියේත් උදේ බ්‍රහස්පතින්දා උදේ හම්බෙන ඕගොල්ලන්ගේ යාළුවන්ටත් කියන්න දැනුවත් කරන්න ඉක්මනින්ම පන්තිය ගැන සමහර කට්ටිය දැනුවත් කරන්න බෑ. සර්ටත් දැනුවත් කරන්න බෑ. සර්ුත් දැන් දැනුවත් කරන්නම් කට්ටියව. සහ ඔයගොල්ලොන්ගොත් ඔයගොල්ලන්ගේ යාළුවන්ව දැනුවත් කරන්න. සර් ලින්ක් එකක් දානවා. මේකෙන් ලින්ක් එකක් දාන පුතේ සර්ගේ අර ෆොටෝ එක තියෙන එකක් දානවා. මේ උපාධිය ගත්ත ෆොටෝ එකක් තියෙන. ඕගොල්ලෝ දවසක ඒ වගේ උපාධියක් ගන්න ඕනේ. එතකොට ඒ ෆොටෝ එකත් ඒක ෂෙයා කරන්න. ඒක කට්ටියට යාළුන් දාන්න WhatsApp දාන්න දන්නවනේ. WhatsApp හරි ස්ටේටස් හරි අම්මට කියලා දාන්න. එතකොට ඒ කට්ටියට සම්බන්ධ වෙන්න හැකියාව තියෙනවා. ඔයගොල්ලෝ ඉස්කෝලේ පන්ති යනකොට වෙන පන්ති වලට කියන්න මෙහෙම විද්‍යා පන්තියක් තියෙනවා බ්‍රහස්පති උදේට සම්බන්ධ වෙන්නයි කියලා. හරි. රයිට්. එහෙනම් අපි ලබන සතිය හමු වෙමු පුතේ. මේ ටියුට් එක අපි අවසන් කරන්නම බලමු. හරි. එහෙනම් සියලු දෙනාට ආයුබෝවන් සුබ දවසක්. දැන් මගේ දරුවෝ කිසි දෙයක් මේ ඔය ඔක්කොම ටියුට් එක පැත්තට විසි කරන්නේ නැතුව චුට්ටක් ඕක එක සැරයක් බලලා දෙසරයක් බලලා ඊට තියලා මගේ වැඩ වෙන වැඩක් කරගන්න. ඊට පස්සේ අද පුළුවන් අද හවසටත් බලන්න මට මේක මතකයිද කියලා චුට්ටක් විනාඩි 10ක් 20ක් කියවලා බලන්න. එතකොට ඒ පාඩම් කරන්නේ නෙමෙයි කියවලා බලන්න. එතකොට තමයි අපේ ඔළුවට මේක අවශෝෂණය වෙලා යන්නේ. පුරා ගන්න. හරි. එහෙනම් අපි ලබන සතිය හැමෝම සියලු දෙනාට බයි සුබ දවසක්.